ඔක්කොම මේ අහන්න, ඔක්කොම එක පැත්තක් වෙලා මට විරුද්ධ වෙන එක වැරදි නැද්ද? විරුද්ධයි නේද? වැරදි නේද? මම මේ කියන දේ හොඳට ඔළුවට ගන්න. මේ කියන දේ ඔයාලට පේන්නේ නැති පිස්සෙක් කියන පිස්සු කතාවක් විදිහට ඔයාලට තේරුණාට මේකේ ලොකු අර්ථයක් තියෙනවා. ඔයාලා මේක ඔළුවට ගත්තොත් මේ ලෝකෙ ඉපදෙන මිනිස්සු එක එක දේවල් වලට ආස කරනවා. එක එක හොබීස් මිනිස්සුන්ගේ තියෙනවනේ. මටත් ආසාවල් තියෙනවා. මං කැමති විදිහට මං ජීවත් වෙන්නේ. මට පොඩි කාලේ ඉඳලා අහන්න බැරි එකම දේ අවවාද. මට අවවාද දෙන්නවත්, මාව හදන්නවත්, මට උදව් කරන්නවත් කවුරුත් එනවට මං කැමති නෑ. මට තනියම ඉන්න ඕන. තනියම මගේ වැඩක් කරගෙන මගේ පාඩුවේ ඉන්න ඕන. හැබැයි මගේ ජීවිතේට ඇඟිලි ගගා මට බැන බැන මාත් එක්ක වලියට එන්න එපා. මෙච්චර කාලයක් හැමෝම රණ්ඩු වෙනවා. හරිද? රණ්ඩුවට ඇවිල්ලා වැඩපොළක හරි කොතන හරි ඉඳිද්දි අවසානයේදී අස් වෙන දවසේ හරි වලියක් වෙනකොට ඒ වැඩපොළේ ඉන්න දැන් මං වලි වෙන්නේ බොසා එක්ක වලියක් ගියා කියමු වැඩපොළක මං කලින් හිටියා කඩේක. බොසා එක්ක රණ්ඩුවට ගියාම පැත්තක ඉන්න උන් ගමේ ඉන්න උන් එතන පාරේ බයිසිකලයකින් මොකෙක් හරි ගියොත් ඒකත් එතන බයිසිකලෙට නවත්තලා ඇවිල්ලා මට ගහන්න යනවා. ඉතින් ඇයි එහෙම කරන්නේ මං අහන්නේ? ඈ බයිසිකලේ නවත්තලා ඒකට ඉතින් පාඩුවේ බයිසිකලේ ඌ යන ගමන යන්න තිබ්බා. ඌ ඒ යන ගමන නවත්තලා ඇවිල්ලා මට ගහන්න යනවා. ඈ එතකොට බොසා එක්ක රණ්ඩු වෙනවා නම් බොසා මාත් එක්ක ඩිරෙක්ට් රණ්ඩු වෙන්න ඕන. හතර වටේ ඉන්න උන් ඔක්කොම ගහන්න එනවා. දවස් අපේ ගමේ කාර් එකක් කඩලා, කාර් එක වින්ඩ් ෂීල්ඩ් එකක් කඩලා. හරිද? කාර් එක වින්ඩ් ෂීල්ඩ් එකක් කඩලා. කැඩුවේ මට මේ ගමෙන් තියෙන පීඩනය හින්දා. අපේ ගමට ආපු කාර් එක වින්ඩ් ෂීල්ඩ් එකක් මං කැඩුවේ. ඊට පස්සේ ගමේ මිනිස්සු ඔක්කොම මට වෙලා ගහද්දි ගමේ ඉන්න අමනයෝ හතර වටේ ඉන්න ඔක්කොම ඇවිල්ලා මගේ කනට ගහනවා. ඉතින් කැඩුවේ කාගේවත් කාර් එකක් අමාරුව තියෙන්නේ හතර වටේ උන්ට. ඒ කියන්නේ චණ්ඩි වෙන්න පොරවල් වෙන්න හදන්නේ. ඒ කියන්නේ මං කරපු මොකද්ද මට ඕන ජීවිතයයි නැත්තේ. ඇයි විරුද්ධ වෙන්නේ? මං දාන පෝස්ටර්ස් වලට ඇයි විරුද්ධ වෙන්නේ? ඇයි මං දාන ෆොටෝස් වලට විරුද්ධ වෙන්නේ? ඇයි මට ඉඩ දෙන්නේ නැත්තේ මේ ලෝකේ ජීවත් වෙන්න? මාත් මනුස්සයෙක්. ඇයි මගේ දුක උඹලා විහිළුවට ගන්නෙ? ඇයි ඒවට හිනා වෙන්නේ මං අහන්නේ? ඇයි මෙච්චර කාලයක් එහෙම කරන්නේ? මගේ ඇස්වල තියෙන ගින්දර උඹලට තේරෙනවද? මගේ හදවතේ තියෙන ගින්දර උඹලා දන්නවද නෑනේ? උඹලා හිතන් ඉන්නේ උඹලා විතරයි කෙල්ල වාසරය කරලා තියෙන්නේ. සපුමල් ප්‍රොඩක්ෂන් එකේ කට්ටිය කීවා මෙන්න මෙහෙම කතාවක් දවසක් එහෙ අර මේ මැෂින් එහෙම තියෙන කාමරේ තියෙන්නේ. ඔය කාමරේට ගිය වෙලාවේ උන් මට කියපු කතාවක් තමයි උන් කීවා අර හොස්ටල් වල වගේ අර මේ බොයිස් ස්කූල් වල හිටිය උන් කවදාවත් කෙල්ල ආශ්‍රය කළා නෑ වගේ තමයි ධනාටත් කිව්වා. අනේ මේ මං පුංචි කාලේ ආශ්‍රය කරලා තියෙනවා දිල්කි. එතකොට අපේ ගෙවල් ළඟ එයාට ශානිකා කියලා කිව්වා, දිල්කි කියලා කිව්වා. ඒකි මාත් එක්ක පොඩි කාලේ එකට එක ඇඳේ ඉඳලා නිදාගත්තා. අපි එකට සෙල්ලම් කරා, එකට කෝම්පිට්ටු හැදුවා. පොඩි කාලේ ඉඳලා මේ වෙනකන් එක එක තැන් වල එක එක කෙල්ලෝ හම්බ වෙලත් තියෙනවා, කතා කරලත් තියෙනවා. දැනටත් මං කෙල්ලෝ එක්ක කතා කරනවා. ඒක වෙනම දෙයක්. FB එකට මං මේ දාන්නේ මේ මට කෙල්ලෝ නැතුව කෙල්ලෝ එක්ක කතා කරන්න නැති අමාරුවකට නෙවෙයි යකෝ. උඹලටත් විනෝදයක් එන්න මියුසික් එකක්, කලාවක් ඒක. කෙල්ලෙක් කියන්නේ ලස්සනට ඇඳම ඒ කෙල්ලත් කලාවක්. ඒ කෙල්ල ලස්සනට පේනකොට ඒක කලාවක්. උඹලට ඒ දේවල් ලැජ්ජයි. උඹලා ඒ දේවල් ප්‍රදර්ශනය කරන්න ලැජ්ජයි. උඹලා හින්දි සින්දුවක් බලන්න ලැජ්ජයි. හින්දි සින්දුවක් බැලුවොත් උඹලා හිතනවා ඕක කුණු හර්පයක් කියලා. එතකොට හින්දි සින්දුවක ගර්ල් කෙනෙක් කොටට ඇඳගෙන නටනකොට උඹලට පේන එක කුණු හර්පයක් විදියට. අමුතු සදාචාරයක්, අමුතු මේ මේකක් ඇවිල්ලා තියෙන අමුතු ඔළුවක් උඹලට තියෙන. උඹලගේ ඔළුව හදන්න බෑ. ඒ කියන්නේ උඹලා පන්සලේ හාමුදුරුවන්ගේ පැත්තනේ ගන්නෙ. ඈ පන්සලේ හාමුදුරුවා කියන එක දෙන දේවල් උඹලා ඔළුවට ගන්නවා. පුතේ මෙන්න මේක කරපල්ලා, මේක මේ සංස්කෘතියට හරි නෑනි කියනකොට උඹලා ඒක ඔළුවට ගන්නවා. ඇයි බං උඹලා ඔය විදියට හැසිරෙන්නේ? ඈ උඹලා ආගමට ඉඩ දෙන්නේ. ආගමට ඉඩ දීපල්ලා. ආගමත් දැන් වෙනස් වෙලා තියෙන ආගම මාකටිං එකක් කරගෙන අර හැත්තක් බොරුවට චීවරධාරියෝ සල්ලි හොයන්නේ එහෙන්. හරිද? එතකොට දුක මිනිස්සුන්ගේ දුක මාකට් කරගෙන. එතකොට පල්ලි වල හරියට මෙයාලා නෑ කවුද? ෆාදර්ස්ලා. ඔක්කොම ඉන්නේ බොරු කරන ෆාදර්ස්ලා. ඉස්සර හිට එතකොට ඉස්පිරිතාල වල ඇත්ත නර්ස්ලා නෑ. නර්ස්ලා ඔක්කොම හරියට හෙදියක් නම් ගරුත්වයෙන් ආදරෙන් මේ රෝගීන්ට සලකන්න ඕන. අවංක හෙදියෝ නෑ. ඈ අවංක පොලිස් නිලධාරියෝ අවංකව සේවය ඉෂ්ට කරන්නේ අධාර්මික රටක් වෙලා තියෙන්නේ මේක. මිනිස්සුන්ට කිසිම දෙයක් තේරෙන්නේ නෑ. දුක කියන එක තේරෙන්නේ නෑ. මං ටවුන් වල අතරමං වෙලා මට ගෙදර එන්න සල්ලි ඉල්ලවුවම සමහරු පුකට පයින් ගගහ කුණුහරුපෙන් බැන බැන මගේ අසරණකම විහිළුවකට අරන් මට ගහන්න ආවා. ඇයි මට එහෙම අසරණකම් කරන්නේ බං? මං උඹලගෙන් බලාපොරොත්තු වෙලා නෙවෙයි. මං මගේ සල්ලි වලින් මගේ හයියෙන් කරන්නේ. මගේ හයියෙන් මගේ සල්ලි වලින් මට ඕන දෙයක් කරන්න පුළුවන්. මං ගත්ත ෆෝන් එක. මේ ෆෝන් එක අද කීයක් ගත්ත කියනවා? ගොඩක් ඉස්සර ගත්ත ෆෝන් එකක්. මගේ ෆෝන් එකෙන් මට ඕන වීඩියෝ එකක් කරන්න පුළුවන්. මට FB යන්න පුළුවන්. මට ඕන ෆොටෝ එකක් දාන්න අයිතියක් තියෙනවා. එක එකාට එහෙම බනින්න අයිතියක් නෑ. අනිවාර්යෙන් ඔය බනින උඹලට නම් හොඳක් නම් වෙන්නේ නෑ. අර එක ගෑණියෙක්ගේ කකුලකට කොටයක් පෙරළුණා මට හිරිහැර කරපු ගෑණියෙක්ගේ අපේ ගමේ. ඒ වගේම මට අසාධාරණ කරන හැම එකාටම මොනවා හරි වෙලා තියෙනවා. මම මේ කියන්නේ ඇත්ත කතාවක්. උඹලටත් ඒ වගේ පටිසම්ඵල දෙයක්. එක්කෝ යන වාහනේ හැප්පිලා හරි උඹලා මැරෙයි. ඒ තරම් උඹලා දරුණුයි. හාස්කම් තියෙනවා මගේ. උඹලට අනිවාර්යෙන් ඵල දෙනවා, විපාක ඵල දෙනවා කියන එකත් උඹලා විශ්වාස කරන්නේ නෑ. උඹලා ඉන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ලෝකෙක. ඒ කියන්නේ උඹලා AI වගේ නිකන් අර මේ අපල විශ්වාස කරන්නේ නෑ. අහසේ ඉර දැක්කම උඹලා හිතන්නේ ඒක එළියක් විතරයි කියලා. ඈ නැත්තම් රස්නයක්, හීට් එක. උඹලා විද්‍යාවෙන් හිතන්නේ. මම හිතන්නේ විපාක ඵල දෙන ලෝකෙක මං ඒවා තේරුම් අරන් ජීවත් වෙන. ඒ කියන්නේ දෙවියෝ කියලා කෙනෙක් ඉන්නවා. මේ ලෝකේ ශක්තියක් තියෙනවා, විශ්ව ශක්තිය කියලා දෙයක් තියෙනවා. අහසේ ඉරට වැන්දොත් උඹලා හිතන්නේ මං මෝඩයෙක් කියලා. ජ්‍යොතිෂය උඹලා විශ්වාස කරන්නේ නෑ. උඹලා හිතන්නේ ඒක මෝඩකමක් කියලා. උඹලා ඔය බනලා නින්දා කරන්නේ කාටද කියලා උඹලා දන්නේ නෑ. මං මෙච්චර කාලයක් ඒක උඹලට කිව්වේ නෑ. අනිවාර්යෙන් කවදා හරි උඹලට විපාක ඵල දෙන දවසට පුතේ එදාට උඹලට තේරෙයි කාටද උඹලා බැන්නේ කියලා, කාටද බැනලා කට වරද්දා ගත්ත කියලා මට තේරෙයි. මට නෙවෙයි, මං වගේ මට විතරක් නෙවෙයි, මේ ලෝකේ කාට වුණත් මොන මිනිහට වුණත් මේ ලංකාවේ ඔහොම බනිනවා නම් ඔක්කොම එකතු වෙලා ඔක්කොම එක පැත්තක් වෙලා තනි මට මෙහෙම පීඩනයක් දෙද්දි මං කොහොම දරා ගන්නද? ඇයි මගේ දුකට හිනා වෙන්නේ? හිතක් පපුවක් නැති. උඹලා වාසිය හිතන්නේ අනිත් පැත්තෙන්ද? උඹලා දිනුමක්ද මේ බලාපොරොත්තු වෙන්නේ? මට නම් කවුරු නැති වුණත් කමක් නෑ. මං කියන්නේ මේ ලෝකේ විශ්ව ශක්තියක් තියෙනවා. ඈ පිරිසක් මට බනිනවා. මචං උඹට පුළුවන් කියලා පිරිසක් කතා කරනකොට තව පිරිසක් උඹට පුළුවන් රෙද්ද කියනවා. ඔය කියන හැම වචනයකට උඹලගේ පණ්ඩිතකම් වලට දුෂ්ටකම් වලට බදුල්ලේ බන්ධනාගාරේ සුගත් මහත්තයා මට හරියට ගැහුවා. මං ඇත්ත කතා කරනකොට කෙලින් කතා කරද්දි උඹලට ඉවසන්න බෑ. මං ආස විදියට බං ජීවත් වෙන්නේ. මට ඕන විදිහට. මෙච්චර කාලයක් මගේ අයිතිය කතා කරද්දි පොලිස් කාරයෝ බැටන් පොළ උස්සගෙන මට ගැහුවා. ඇයි? ඇයි දෙයියනේ? ඇයි අම්මේ? මට බැලු. ඇයි මේ? කාලකණ්ණි හැත්ත. ඔක්කොම මේ අහන්න, ඔක්කොම එක පැත්තක් වෙලා මට විරුද්ධ වෙන එක වැරදි නැද්ද? විරුද්ධයි නේද? වැරදි නේද? මම මේ කියන දේ හොඳට ඔළුවට ගන්න. මේ කියන දේ ඔයාලට පේන්නේ නැති පිස්සෙක් කියන පිස්සු කතාවක් විදිහට ඔයාලට තේරුණාට මේකේ ලොකු අර්ථයක් තියෙනවා. ඔයාලා මේක ඔළුවට ගත්තොත් මේ ලෝකේ ඉපදෙන මිනිස්සු එක එක දේවල් වලට ආස කරනවා. එක එක හොබීස් මිනිස්සුන්ගේ තියෙනවනේ. මටත් ආසාවල් තියෙනවා. මං කැමති විදිහට මං ජීවත් වෙන්නේ. මට පොඩි කාලේ ඉඳලා අහන්න බැරි එකම දේ අවවාද. මට අවවාද දෙන්නවත්, මාව හදන්නවත්, මට උදව් කරන්නවත් කවුරුත් එනවට මං කැමති නෑ. මට තනියම ඉන්න ඕන. තනියම මගේ වැඩක් කරගෙන මගේ පාඩුවේ ඉන්න ඕන. හැබැයි මගේ ජීවිතේට ඇඟිලි ගගා මට බැන බැන මාත් එක්ක වලියට එන්න එපා. මෙච්චර කාලයක් හැමෝම රණ්ඩු වෙනවා. හරිද? රණ්ඩුවට ඇවිල්ලා වැඩපොළක හරි කොතන හරි ඉඳිද්දි අවසානයේදී අස් වෙන දවසේ හරි වලියක් වෙනකොට ඒ වැඩපොළේ ඉන්න දැන් මං වලි වෙන්නේ බොසා එක්ක වලියක් ගියා කියමු වැඩපොළක මං කලින් හිටියා කඩේක. බොසා එක්ක රණ්ඩුවට ගියාම පැත්තක ඉන්න උන් ගමේ ඉන්න උන් එතන පාරේ බයිසිකලයකින් මොකෙක් හරි ගියොත් ඒකත් එතන බයිසිකලෙට නවත්තලා ඇවිල්ලා මට ගහන්න යනවා. ඉතින් ඇයි එහෙම කරන්නේ මං අහන්නේ? ඈ බයිසිකලේ නවත්තලා ඒකට ඉතින් පාඩුවේ බයිසිකලේ ඌ යන ගමන යන්න තිබ්බා. ඌ ඒ යන ගමන නවත්තලා ඇවිල්ලා මට ගහන්න යනවා. ඈ එතකොට බොසා එක්ක රණ්ඩු වෙනවා නම් බොසා මාත් එක්ක ඩිරෙක්ට් රණ්ඩු වෙන්න ඕන. හතර වටේ ඉන්න උන් ඔක්කොම ගහන්න එනවා. දවස් අපේ ගමේ කාර් එකක් කඩලා, කාර් එක වින්ඩ් ෂීල්ඩ් එකක් කඩලා. හරිද? කාර් එක වින්ඩ් ෂීල්ඩ් එකක් කඩලා. කැඩුවේ මට මේ ගමෙන් තියෙන පීඩනය හින්දා. අපේ ගමට ආපු කාර් එක වින්ඩ් ෂීල්ඩ් එකක් මං කැඩුවේ. ඊට පස්සේ. ගමේ මිනිස්සු ඔක්කොම මට වෙලා ගහද්දි ගමේ ඉන්න අමනයෝ හතර වටේ ඉන්න ඔක්කොම ඇවිල්ලා මගේ කනට ගහනවා. ඉතින් කැඩුවේ කාගේවත් කාර් එකක්, අමාරුව තියෙන්නේ හතර වටේ උන්ට. ඒ කියන්නේ චණ්ඩි වෙන්න, පොරවල් වෙන්න හදන්නේ.